Hello Apitalk creators ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Apitalk YouTube channel එකට. ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ Dialog TV packages වල එන postpaid packages සහ prepaid packages ගැන. ඉතින් මේ packages වල මිල ගණන් වෙනස් වෙලා තියෙනවා, channel සංඛ්‍යාව වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒකයි අලුත් වීඩියෝ එකකින් update වීඩියෝ එකක් විදිහට අරගෙන එන්න මම හිතුවේ. මොකද මේ වීඩියෝ එක කලින් අපි දාලා තියෙනවා. අපේ videos list එක බලන්න ගියොත් එහෙම ඔයගලන්ට පුළුවන් Dialog TV packages videos තියෙනවා. මේ අලුත් packages videos එක අරන් ඉන්නේ අර මිල ගණන් සංශෝධනය වෙච්ච නිසා. ඉතින් අපි channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe button එක on කරලා bell button එක on කරලා තියාගන්න. වීඩියෝ එක යාළුවෙක්ටත් වැදගත් නම් අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. like එකක් දාන්න, comment එකක් දාන්න, bell button එක on කරලා තියාගන්න. එතකොට අපි දාපු ගමන්ම වීඩියෝ එකක් ඔයගලන්ට නරඹන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු Dialog TV packages වල postpaid packages සහ prepaid packages ගැන කතා කරන්න. Dialog TV postpaid package එකේ පළවෙනි package එක තමයි සිල්ල package එක කියන්නේ. ඉතින් මේ package එක රුපියල් 810ක් වෙනවා. channel 53ක් මේ සිල්ල package එකෙන් ඔයාට ලබා ගන්න පුළුවන්. දෙවෙනි package එක තමයි Pearl කියන්නේ. රුපියල් 1000ක් වෙනවා මේ package එක. මේ package එකෙන් channel 73ක් ඔයගොල්ලන්ට නරඹන්න පුළුවන්. මේ package එක තමයි T package එක. රුපියල් 1060ක් වෙනවා. ඔයාට Dialog TV postpaid T package එක හරහා channel 66ක් නරඹන්න පුළුවන් අවස්ථාව උදා වෙනවා. ඊළඟ package එක තමයි Dialog TV package වල postpaid වලට එන Diamond කියන package එක. ඉතින් මේ Diamond කියන package එකේ මිල රුපියල් 1560ක් වෙනවා. මේ 1560ට ඔයගොල්ලන්ට දෙනවා channel 89ක්. ඉතින් මේ package එක activate කරගත්තොත් ඔයාලට පුළුවන් channel 89ක් පාරිභෝජනය කරන්න. එහෙම නැත්නම් පාවිච්චි කරන්න. රුපියල් 2250කට එන Dialog TV package එකක් තමයි මේ Emerald කියන්නේ. මේ Emerald package එකෙන් රුපියල් 2250ක් දීලා activate කරගත්තාම ඔයාට පුළුවන් channel 84ක් පාවිච්චි කරන්න, නරඹන්න. ඉතින් මේ package එකත් ඔයාට හොඳ වෙයි කියලා මම විශ්වාස කරනවා. ඊළඟ Dialog TV package එක තමයි Gold කියන package එක. මේ package එක ඔයාට activate කරගත්තාම හම්බ වෙනවා channel 123ක්. රුපියල් 2680ක් වෙනවා මේ Dialog TV postpaid Gold කියන package එක. සාමාන්‍යයෙන් Dialog TV starting package connection එකක් පටන් ගන්න රුපියල් 5990කට. හැබැයි මේ දවස්වල offer එකක් යනවා. ඒක රුපියල් 4990ට. අපි දැන් කතා කරමු Dialog TV prepaid packages මොනවද කියලා. අපි කලින් කතා කරේ Dialog TV postpaid packages ගැන. Dialog TV prepaid packages වල තියෙන package එකක් තමයි Super Saver කියන package එක. මේක රුපියල් 400ක් වෙනවා. ඉතින් channel තියෙනවා 53ක්. ඊළඟ package එක තමයි ආරම්භම් plus කියන්නේ. මේ package එක රුපියල් 530ක් වෙනවා. channel තියෙනවා 62ක්. ඔයාලට පුළුවන් ආරම්භම් plus Tamil ඔයා Tamil කෙනෙක් නම් එහෙම නැත්නම් දෙමළ කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ ආරම්භම් plus කියන TV package එක activate කරගෙන TV channels හුඟක් නරඹන්න දෙමළ භාෂාවෙන්. ඉතින් අද අපි කතා කරේ Dialog TV packages වල postpaid packages වගේම prepaid packages ගැන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා මේ වගේ වීඩියෝ නරඹන්න. ඉතින් ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැද්ද? අමතක නොකර subscribe button එක on කරලා bell button එක on කරලා තියාගන්න. Facebook එකට ගිහිල්ලා search කරන්න අමතක කරන්න එපා. Apitalk කියලා search කරලා අපේ page එක follow කරලා තියාගන්න. එතකොට අපේ videos ඔයාට අපේ page එක හරහා නරඹන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකම් ඕගොල්ලන්ට සුබ සතියක්.